සුබ දවසක් වේවා යාළුවනි ඔයාලා හැමෝටම SS YouTube channel එකට මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ වගේ ලස්සනට කැඩෙන්නේ නැතුව රසවත් ආකාරයෙන් කිරිබත් එකක් හදාගන්නේ කොහොමද කියලා පෙන්වන්න. ලස්සනට අපි කිරිබත් හදාගන්න නම් ගන්න ඕනි සුදු හාල්. හැම වෙලෙම සුදු හාල් වලින් කිරිබත් හැදුවොත් තමයි කිරිබත් වලට ආවේනික ලස්සන පෙනුම තියෙන්නේ. මම අද හාල් ග්‍රෑම් 750ක් අරගත්තා. මේක අපි හොඳට හොදලා භාජනයකට මෙන්න මේ ආකාරයට දාගමු. දැන් මම මුලින්ම බත් එක උයා ගන්න හදන්නේ. දැන් මම මේ විදිහට වතුර දාලා බත් එක ලිපේ තියලා උයා ගන්නවා. බත් එක ඉදෙනකන් මම පොල් ටික ගා ගන්නවා. අපේ කිරි ටික අරගන්න. පොල් ගානකට ඔයාලා සියුම්ම ගා ගන්න ඕනේ. එතකොට තමයි හොඳට කිරිබත් එකට කිරි අරගන්න පුළුවන්. මම බත් එක උයා ගන්නවා විනාඩි 20ක්. මේ තියෙන්නේ මගේ බත් එක දැන් තැම්බිලා. බලන්න මෙන්න මේ වගේ ගානට හොඳට චුට්ටක් බත් එක ඉදිලා වැඩි වුණාට කමන්නේ. ඇට ගානට නෙමෙයි හොඳට තැම්බෙන්න ඕනි. නැත්තම් කිරි දැම්මට පස්සේ බත් ඇට තැම්බෙන්නේ. දැන් මම මේ විදිහට මගේ බත් එක කූරු ගා ගන්නවා. මම මේ කිරිබත් එක හදාගන්න පොල් ගෙඩි එකහමාරක් ගා ගත්තා. පොල් ගානකොට ඔයාලා සියුම්ම ගා ගන්න. එතකොට තමයි හොඳට පොල් වල කිරි ටික අපිට ගන්න පුළුවන්. ඒ වගේම මම මේ කිරිබත් එකට මේ පොල් ටිකේ මිටි කිරි ටික විතරයි ගන්නෙ. මොකද අපි මුලින්ම බත උයාගෙන තියෙන්නේ. එහෙම නැතුව ඔයාලා කිරි වලින්ම බත් වෙනවා නම් දිය කිරි ටික භාවිතා කරන්න පුළුවන් බත් එක උයා ගන්න. ඊට පස්සේ මිටි කිරි ටික දාලා කිරිබත හදා ගන්න පුළුවන්. මම කරේ බත් එක සාමාන්‍ය විදිහට උයාගත්තේ. ඒ නිසා මම මේකට මිටි කිරි විතරයි එකතු කරන්නේ. එතකොට හොඳ රසයක් එනවා අපේ කිරිබත් එකට. ඒ වගේම මම මේ කිරි ටිකට මගේ ලුණු තේ හැඳි දෙක එකතු කරලා හොඳට කවලම් කරගත්තා. ඊට පස්සේ තමයි කිරි ටික බත් එකට එකතු කරන්නේ. නැත්තම් අපේ ලුණු තැන තැන ඉතුරු වෙලා තියෙන්න පුළුවන්. කිරිවල හොඳට දිය කරගන්න ඔයාලා මතක තියාගන්න ඕන. කිරි ටික එකතු කරලා හොඳට හැඳි මිටක් ආධාරයෙන් කවලම් කරගන්න ඕනි බත් එක. කිරි බතුයි හොඳට එකතු වෙලා හොඳ මිශ්‍රණයක් හැදෙන්න. ඒ වගේම බත් එකට වඩා උඩින් අපි කොයි වෙලේවත් කිරි එකතු කරගන්නේ. එහෙම වුණොත් ඒ කිරි ටික හිඳෙන්න ගොඩක් වෙලා යනවා. කිරි ටික ගානට විනාඩි 2ක් විතර 2ක් 3ක් අපි උයාගෙන ලිප ඕෆ් කරගන්නවා. දැන් මගේ කිරිබත් එක ඉදිලා තියෙන්නේ. මේ බලන්න ඒක හොඳට ඝනකම් ආකාරයට තියෙනවා. හැඳි මිටෙන් අපිට වටේම කවලම් කරගෙන යන්න බෑ. ඒක ගොඩක් ඝනකමයි. අන්නේ ගානට ආපුහම අපි කිරිබත් එක උයලා ඉවර කරගන්න ඕන. දැන් මගේ කිරිබත් ටික කපා ගන්න හදන්නේ. මම ඒකට කෙසෙල් කොලයක් මේ විදිහට දාගත්තා. ඒ වගේම අපි කිරි ටිකක් තියාගන්න ඕනි. කෙහෙල් කොලේ යටට දාගන්න. එතකොට අපිට කෑලි කපනකොට කෙසෙල් කොලේට ඇලෙන්නේ නැතුව ගානට වෙන් කරගන්න පහසුයි. ඔයාලා කිරි එකතු කරගන්නකොට පොඩ්ඩක් කිරි ඉතුරු කරගන්න. කෙහෙල් කොලේට හරි අපි කපා ගන්න තැටියට හරි යටට දාගන්න. දැන් මම කිරිබත් ටික මෙන්න මේ විදිහට කොලේට ටිකින් ටික එකතු කරලා ගානට කපා ගන්න පුළුවන් හැඩයට රවුම් ආකාරයට හදා ගන්නවා. ඔයාලත් කිරිබත් ටික නිමෙන්න ඉස්සෙල්ලා කපා ගන්න. එතකොට තමයි කැඩෙන්නේ නැතුව කපා ගන්න පුළුවන්. මේ විදිහට හදලා ගානට අපි කෑලි වෙන් කරලා විනාඩි 5ක් විතර තියලා වෙන් කරගත්තත් හොඳයි. එතකොට ටිකක් නිමුණට පස්සේ වෙන් කරගන්න පහසුයි අපිට. ඔයාලා කිරිබත් කපා ගන්නකොට කපා ගන්න පිහිය වටේ කෙසෙල් කොළ කෑල්ලක් හරි ලන්චීට් කොළ කෑල්ලක් හරි
ඔතලා කපන්න. එතකොට කිරිබත් කෑලි එක ඉරට කපා ගන්න පුළුවන් හරිම ලස්සනට. කිරිබත් කෑල්ල ලස්සනට කපාගත්තොත් තමයි අපිට දැක්ක ගමන් කන්න හිතෙන්නේ. ඒ නිසා අපි ඒ ගැන සැලකිලිමත් වෙමු. එහෙනම් මම මෙන්න මේ විදිහට මගේ කිරිබත් ටික හදාගත්තා. ඔයාලත් කිරිබත් හදනකොට මේ කියපු විදිහට අනුගමනය කරලා බලන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඔයාලට සුබම සුබ දවසක්.